කෑමක් කන්න යන්නද? ඔන්න අද සතියේ මැද නිවාඩු දවසක් වටන අපි ආව පොඩි කෑමක් කන්න. අපි ආවේ මෙන්න මෙතනට. මේ තමයි බොර බ්ලොංකෝ කියන මෙක්සිකන් රෙස්ටොරන්ට් එක. එකපාර 50කට 60කට වගේ සීටින් කැපැසිටි එකක් මෙතන තියෙනවා. ඒ වගේම අවුට්ඩෝර් සහ ඉන්ඩෝර් ඩයිනින් දෙකම ඔයගොල්ලන්ට එන්ජොයි කරන්න පුළුවන්. ඇතුලේ මාරම ලස්සන ඇට්මොස්ෆියර් එකක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ කට්ටියක් එක්ක ආවොත් පොඩි පොඩි ගේම්ස් උත් තියෙනවා ඔයගොල්ලන්ට එන්ජොයි කරන්න පුළුවන් විදිහේ. ඒ වගේම මෙතන හොඳ ඔතෙන්ටික් මෙක්සිකන් මෙනු එකක් තිබ්බා. හැබැයි බොරු කියන්න ඕනේ නෑ. සමහර නම් ප්‍රොනවුන්ස් කරන විදිය හොයාගත්ත අපි Google එකෙන් බලලා විලි ලැජ්ජයි රෙද්ද ගැලවෙනවා නැත්තම් වැරදි නමක් කිව්වොත් එහෙම. ඉතින් ඔන්න අපි මුලින්ම ඕඩර් කරා චිප්ස් ඇන්ඩ් සල්සා. ඒ වගේම අපි බොන්න අරගත්ත pink lemonade and passion fruit. ඉතින් මේ චිප්ස් ඇන්ඩ් සල්සා ඕඩර් කරද්දී ඔයගලන්ට මේක ගුවාකමෝලේ සෝස් එකයි ඉන්ෆර්නෝස් කියන හොට් සෝස් එකත් එක්ක තමයි ඒගොල්ලෝ සර්ව් කරන්නේ. ඉතින් ඔයගලන්ගේ ස්පයිසි ලෙවල් එකත් එක්ක ඒක ඔයගලන්ට රික්වෙස්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ අපි මේකට අරගත්තා බියරියා බුරිටෝ එකක් සහ බියරියා ටාකෝස්. ඉතින් ඒ ටාකෝස් සර්ව් කරලා තිබ්බේ බියරියා සෝස් එකත් එක්ක. මේ තියෙන්නේ ඒ ටාකෝස් එක. ඉතින් මාරම ෆිලින් එකක් මේකේ තිබ්බා. හරි ජූසි ගතියක් තියෙනවා. ඒ වගේම මේ තියෙන බුරීටෝ එක තනියම කන්න බෑ. අපි දෙන්නටත් මේ පෝෂන් ටික වැඩි වුණා හොඳටම. ඉතින් ඔයත් මෙක්සිකන් ෆුඩ් ෆෑන් කෙනෙක් නම් අනිවාර්යෙන් ඊළඟ පාර මේ ජොයින්ට් එක try කරලා බලන්න. එහෙනම් ආයෙත් වීඩියෝ එක එනකන් ජය වේවා.